Talk with Shan Bandara. දන්නවද මම දැන් ඉන්නේ ගොඩාක් සතුටින්. ඒ ඇයි දන්නවද? මගේ ජීවිතේ අමුතුම පෙරළියක් සිදු වෙමින් පවතින බව මම දැන් දන්නවා. මං ඒකට ගොඩාක් ආදරේ. පොඩ්ඩක් නෙවෙයි, ගොඩාක්. මොකද මං හරි ආසයි මිනිස්සුන්ගේ සිත් සුවපත් කරන්න වචනකින් හෝ. අතීතයේ වෙච්ච සමහර බැඳීම් නිසා මගේ ජීවිතේ සමහර තැන් වැරදුනා. හැබැයි ඒ දේවල් පන්නරයක් කරගනිමින් මං මගේ ජීවිතේ ටිකෙන් ටික මේ ගත කරන්නේ මගේ හොඳම කාලය. මට තේරෙනවා මං ගොඩාක් දැන් සතුටින් ඉන්නේ. මොකද ටෝක් විත් ශාන් බණ්ඩාර කියන බ්‍රෑන්ඩ් එක ටිකෙන් ටික ටිකෙන් ටික මුළු ලංකාවම ආක්‍රමණය කරනවා. දවසින් දවස දවසින් දවස මං ඒකට ගොඩාක් ආසයි. කොහොම හරි මම මේ ගේම් එක ගහනවා. කොහොම හරි. හිනා වෙනවත් ඇති මිනිස්සු. හොඳ මිනිස්සුත් ඉන්නවා, නරක මිනිස්සුත් ඉන්නවා. කමක් නෑ. විවේචනය එල්ල වෙන්න එල්ල වෙන්න තමයි මේ ගමන යන්න ලේසි. මං ආසයි ඒකට. කොහොම හරි මං මේ ගේම් එක දිනනවා. කවදා හරි ටෝක් විත් ශාන් බණ්ඩාර කියන නේම් එක ලංකාවේ බ්‍රෑන්ඩ් එකක් කරනවාමයි. ජයෙන් ජයම වේවා..